එක හා සාපේක්ෂව performance එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් පහකින් ඔයාට වඩාත්ම සුදුසුම වඩාත්ම වැදගත් වෙන ස්මාර්ට්ෆෝන් එක මොකක්ද කියන එක ගැන තමයි මගේ යාළුවෝ මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ උපරිම කෙටියෙන්ම. number 1 මේ ස්මාර්ට්ෆෝන් එක Tecno Poco 5 4G device එක. price එකත් ඔයාලට දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර ෆෝන් එකේ ඩිසයින් එක පැත්තෙන් බලා ගන්න පුළුවන්කම තියෙනවා 3D back setup එකක් shape එකේ ඔයාලට ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි මගේ යාළුවෝ මේ ෆෝන් එකට ලැබෙන්නේ. ඔයාලට උපරිම කෙටියෙන් කතා කරනවා device එකට dual camera setup එකක් සහ dual LED flash light එකක් අපිට මේ ෆෝන් එකට ලැබෙන අතර device එකේ බර ග්‍රෑම් 219ක වගේ යුක්ත බරකින් සමන්විතව ටිකක් බර වැඩි device එකක් විදිහට recommend කරගන්න පුළුවන්කම තියෙනවා. එතකොට headphone jack එකක් ඔයාලට මේ ෆෝන් එකට ලැබෙන අතර speakers පැත්තෙන් කතා කරද්දී ඔයාලට stereo sound experience එකක් හොඳ සවුන්ඩ් ක්වොලිටි එකක් වාට මේ ඩිවයිස් එකෙන් ගන්නත් පුළුවන්කම තියෙනවා ෆෝන් එකට. IP රේටින් බොහෝ දුරට අපිට සම්බන්ධ වෙන්නේ නැහැ. ඉතින් IP රේටින් එකක් තිබ්බත් නැතත් ආරක්ෂා කරගන්න කියන ගැන තමන්ගේ වගකීමක් වන අතර ෆෝන් එකේ පංචෝල් කටවුට් එකක් සහිතව අපිට ඩිස්ප්ලේ නෝච් එක බලා ගන්න පුළුවන්කම තියෙනවා මගේ යාළුවෝ. ඔයාට selfie කැමරාවටත් වාට LED flash light එකක් වාට මේ ඩිවයිස් එකට ලැබෙන අතර ඩිස්ප්ලේ එක පැත්තෙන් වාට අඟල් 6.78 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි මගේ යාළුවෝ මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට refresh rate එක පැත්තෙන් වාට 120 support කරන screen refresh rate එකක් ලැබෙනවා. brightness quality වාට nits 580ක වගේ එන brightness quality එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. pixel resolution වාට phone එකට ලැබෙනවා 1080 2460 කියන pixel range එකකින් සමන්විතව. RAM එක සහ ROM එක වාට 8GB RAM එකක් වාට මේ device එකට උපරිම max out හම්බ වෙන අතර device එකේ ROM එක වාට 128GB සහ 256 වලින් වාට මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. OS එක පැත්තෙන් අපිට Android 13 base support කරන විදිහට මගේ යාළුවෝ ඔයා වීඩියෝ බලද්දිම software features change එකකින් සහිතව chipset එක වාට MediaTek Helio G99 6 nanometers වලින් support කරන chipset එක processor එකක් තමයි වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. Core 8කින් CPU එක Mali G52 MC2 කියන graphic version එකෙන් සමන්විතව. camera setup එක පැත්තෙන් අපිට megapixel 50ක lens එකක් සහ 0.8 megapixel auxiliary lens එකක් තමයි වාට මේ ෆෝන් එකට ලැබෙන්නේ. එතකොට වීඩියෝ රෙකෝඩින් පහසුකම් පැත්තෙන් වාට 2K දක්වා වීඩියෝ ක්වොලිටි එකක් ගන්න පුළුවන් 2K 30fps සහ selfie කැමරාව වාට megapixel 8ක selfie කැමරාව සහ වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් වාට 1080p 30fps දක්වා වීඩියෝ ක්වොලිටි එක selfie කැමරාවෙන් වාට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන අතර fingerprint scan එක වාට side mounted fingerprint scan එකක් වාට මේ ෆෝන් එකට ලැබෙනවා මගේ යාළුවෝ. Battery capacity පැත්තෙන් වාට milliampere 6000 ක battery capacity එකක් වාට මේ smartphone එකට ලැබෙනවා. charging speed පැත්තෙන් වාට 45 watt fast charging වලින් යුක්තව price එකත් එක්ක හොඳම charging speed එකක් වාට මේ smartphone එකට ලැබෙනවා. දෙවෙනි smartphone එක ඉතින් මගේ යාළුවෝ අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න. number 2 Samsung Galaxy A24 4G device එකේ back side එකෙන් වාට triple camera setup එකක් ලැබෙන අතර plastic material එකක් තමයි වාට මේ smartphone එකට මගේ යාළුවෝ design එක පැත්තෙන් අපිට material එක විදිහට අපිට හඳුන්වන්න පුළුවන්කම තියෙන්නේ. phone එකේ බර gram 195ක වගේ යුක්ත බරකින් සමන්විතව. එතකොට SIM එක වාට dedicated slot එකක් හම්බ වෙනවා. SD card එකක් සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙන විදිහට. sound quality වාට single speaker එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. ඒ වගේම තමයි වාට headphone jack එකකුත් වාට මේ smartphone එකට ලැබෙන අතර display එක ගැන කතා කරද්දී වාට infinity view cutout එකෙන් සහිතව selfie camera බලා ගන්න පුළුවන්කම තියෙන අතර size එක සහ quality පැත්තෙන් මගේ යාළුවෝ අඟල් 6.5 inches super AMOLED display එකක් තමයි වාට මේ smartphone එකට ලැබෙන්නේ. 9 tier support කරන screen refresh rate එකකින් සමන්විතව. peak brightness quality උපරිම max out අපිට නිස් 1000ක වගේ හොඳම quality එකක් වාට මේ smartphone එකට ලැබෙන අතර phone එකේ resolution පැත්තෙන් 1080 2340 කියන pixel range එකකින් තමයි වාට pixel resolution පැත්තෙන් වාට ලැබෙන්නේ device එකට. RAM එක සහ ROM එක වාට 4GB 6GB සහ 8GB RAM එකක් වාට මේ smartphone එකට ලැබෙන අතර 128GB එකම ROM capacity එකකින් යුක්තව තමයි වාට මේ device එක මිලදී ගන්න පුළුවන්කම තියෙන්නේ. OS එක වාට Android 13 base support කරනවා. ඔයා වීඩියෝ එක බලද්දිම අනිවාර්යයෙන්ම software features change එකකින් සහිතව chipset එක පැත්තෙන් වාට MediaTek Helio G99 6 nanometers වලින් support කරන processor එකක් සහ octa cores වලින් අපිට cores 8කින් CPU එක හම්බ වෙනවා. එතකොට graphic පැත්තෙන් Mali G57 MC2 කියන graphic version එකෙන් සමන්විතව camera setup එක වාට triple camera setup එක ප්‍රධාන lens එක වාට OIS පහසුකම optical image stabilization පහසුකම වාට මේ device එකට ලැබෙනවා. megapixel 50ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 5ක aperture f2.2 ultra wide lens එකක් සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් phone එකට ලැබෙනවා. video recording පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකක් අපිට back cam එකෙන් ගන්න පුළුවන්කම තියෙන අතර selfie camera ඔයාට megapixel 13ක aperture f2.2 wide lens එකක් සහ selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා video quality එකක් මේ smartphone එකට ලැබෙනවා. එතකොට sensor පැත්තෙන් වාට side mounted fingerprint scan එකක් තමයි හම්බ වෙන්නේ. accelerometer එක, gyroscope, compass සහ virtual proximity sensors වලින් යුක්තව
ෆෝන් එකේ බැටරිය පැත්තෙන් වාට මිලියම්පියර් 5000කුත් බැටරි කැපැසිටි එකක් ලැබෙන අතර charging speed එක වාට 25 watt fast charging වලින් යුක්තව තුන්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි මේ ස්මාර්ට්ෆෝන් එක Honor X8A 4G device එක. මේ ෆෝන් එකේ ඩිසයින් එක පැත්තෙන් අපිට බලා ගන්න පුළුවන්කම තියෙනවා glass front shape එකේ අපිට ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි වාට triple camera setup එකක් සහිතව මේ device එකට වාට බලා ගන්න පුළුවන්කම තියෙන ලස්සන ඩිසයින් එකක් shape එකේ ෆෝන් එකේ බර ප්ලාස්ටික් මැටීරියල් එකක් තමයි වාට මේ device එකට ලැබෙන්නේ. device එකේ බර ග්‍රෑම් 179ක වගේ යුක්ත බරකින් සමන්විතව එතකොට SIM එක පැත්තෙන් වාට SD card එකක් භාවිතා කරන්න පුළුවන්කමක් නැහැ. වාට dual standby SIM භාවිතා කරන්න පුළුවන්කම තියෙන අතර ස්පීකර් එක පැත්තෙන් වාට single speaker එකක් තමයි ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. headphone jack එකක් වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ නැහැ. display එක වාට punch hole cutout එකෙන් සහිතව අඟල් 6.7 inches IPS LCD panel එකක් තමයි වාට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන්නේ. ෆෝන් එකේ refresh rate එක වාට 90 support කරන screen refresh rate එකකින් සමන්විතව brightness quality වාට නිස් 450ක වගේ එන brightness quality එකක් තමයි අපිට සාපේක්ෂව max out බලා ගන්න පුළුවන්කම තියෙන මේ ස්මාර්ට්ෆෝන් එකෙන් pixel resolution පැත්තෙන් වාට 1080 2388 කියන pixel range එකකින් සමන්විතව එන display quality එකකින් යුක්තව RAM එක සහ ROM එක වාට 6GB සහ 8GB RAM එකක් මේ device එකට ලැබෙනවා 128GB එකම ROM capacity එකකින් යුක්තව සාපේක්ෂව මේ ෆෝන් එකේ අඩුපාඩුවක් විදිහට අපිට දකින්න පුළුවන්කම තියෙනවා SD card එකක්වත් භාවිතා කරන්න පුළුවන්කමකුත් නැහැ එකම ROM එක 128GB ROM capacity එකක් තියෙන නිසා ඉතින් වාට ඒක අඩුපාඩුවක් විදිහට දකින්නත් පුළුවන්කම තියෙන අතර device එකේ OS එක පැත්තෙන් වාට Android 13 වලට ගොඩක් දුරට change වීමකින් සහිතව වීඩියෝ බලද්දි change වීමකින් සහිතව chipset එක වාට MediaTek Helio G88 12 nanometers වලින් support කරන processor එකකින් යුක්තව cores 8කින් වාට CPU එක හම්බ වෙනවා graphic පැත්තෙන් අපිට Mali G52 MC2 කියන graphic version එකකින් සමන්විතව කැමරාව පැත්තෙන් අපිට megapixel 100ක aperture f1.8 වලින් wide lens එකක් සහ megapixel 5ක aperture f2.2 ultra wide සහ megapixel 2ක aperture f2.4 macro lens එකක් වාට ලැබෙන අතර video recording වාට 1080p 30fps දක්වා video call එක උපරිම ගන්න පුළුවන්කම තියෙන විදිහට එතකොට selfie කැමරා පැත්තෙන් වාට megapixel 16ක aperture f2.5 lens එකක් තමයි ලැබෙන්නේ selfie video පැත්තෙන් වාට 1080p 30fps දක්වා video call එකකින් යුක්තව fingerprint scanner එක වාට power button එක එහෙම නැත්නම් side mounted fingerprint scanner එකක් තමයි smartphone එකට ලැබෙන්නේ accelerometer එක compass සහ virtual proximity sensors වලින් යුක්තව battery capacity පැත්තෙන් වාට milliampere 4500 කුත් battery capacity එකකින් සමන්විතව charging speed එක පැත්තෙන් මගේ යාළු 22.5 watt fast charging වලින් යුක්තව ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න අනිවාර්යයෙන්ම අලුත් කෙනෙක් නම් හතරවෙනි smartphone එක තමයි මගේ යාළු Realme C55 4G device එක price එක දේවල් ගැන කතා කරොත් ඔයාලට පහල කමෙන්ට් එකෙන් ඔයාලට price එක දැනුවත් වෙන්න පුළුවන්කම තියෙනවා. මොකද ඔයා වීඩියෝ බලද්දී මම ගාලු price එක change වීමකින් සහිතව අනිවාර්යයෙන්ම මේ ෆෝන් එක පැත්තෙන් ඔයාලට device එකේ design පැත්තෙන් අපිට plastic material එකක් හම්බ වෙනවා. ඒ වගේම තමයි dual camera setup එකකින් යුක්තව ෆෝන් එකේ බර ග්‍රෑම් 189ක වගේ යුක්ත බරකින් සමන්විතව ලස්සන back side එකකින් යුක්ත අපිට film ගාදකින් බලා ගන්න පුළුවන්කම තියෙනවා ඔයාලට. SIM එක පැත්තෙන් වාට dedicated slot එකක් හම්බ වෙනවා. SD card එකක් සහිතව SIM දෙකක් භාවිතා කරන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම තමයි speakers පැත්තෙන් වාට single speaker එකක් තමයි මේ smartphone එකට ලැබෙන්නේ. headphone jack එකකුත් වාට device එකට ලබා දීලා තියෙනවා. punch hole cutout එකක් සහිතව අපිට selfie notch එක බලා ගන්න පුළුවන් display එක පැත්තෙන්. එතකොට size එක සහ quality වාට අඟල් 6.72 inches IPS LCD panel එකක් තමයි මගේ යාළුවෝ මේ phone එකේ screen එකේ අපිට run වෙන්නේ. එතකොට screen refresh rate එක වාට 90 support කරන screen refresh rate එකක් ලැබෙන අතර ෆෝන් එකේ brightness quality වාට නිස් 680ක වගේ එන brightness quality එකකින් යුක්තව pixel resolution වාට 1080 2400 කියන pixel range එකකින් සමන්විතව display quality එක තමයි වාට මේ smartphone එකේ screen එකෙන් ලැබෙන්නේ මගේ යාළුවෝ. RAM එක සහ ROM එක වාට 4GB 6GB සහ 8GB RAM එකක් වාට මේ device එකට ලැබෙන අතර 64GB 128GB සහ 256 වලින් වාට මේ device එක මිලදී ගන්න පුළුවන්කමකුත් තියෙනවා. OS එක වාට Android 13 base support කරනවා. අනිවාර්යයෙන්ම software features change එකකින් සහිතව chipset එක MediaTek Helio G88 12 nanometers වලින් support කරන chipset එක සහ එහෙම නැත්නම් processor එකකින් යුක්තව core 8කින් CPU එක හම්බ වෙනවා. graphic පැත්තෙන් අපිට Mali G52 MC2 කියන graphic version එකෙන් සමන්විතව camera setup එක වාට dual camera setup එක megapixel 64ක wide lens එකක් හම්බ වෙනවා සහ megapixel 2ක depth lens එකකින් යුක්තව ඉතින් ඔයාලට හොඳ කැමරා quality එකක් ඔයාලට මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කමක් තියෙනවා. ප්‍රධාන lens එක අපිට සාපේක්ෂව ඔයාලට mid range device එකක උනත් එන හොඳ quality එකකින් යුක්තව අපිට OV64B කියන color lens එකකින් යුක්තව අපිට හොඳ quality එකක් ඔයාලට මේ device එකෙන් බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන අතර මගේ යාළුවෝ video recording පැත්තෙන් ඔයාලට 1080p 60fps දක්වා උපරිම video quality එකක් ඔයාලට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන අතර selfie camera ඔයාලට megapixel 8ක wide lens එකක් සහ
selfie video පැත්තෙන් ඔයාලට 1080p 30fps දක්වා video quality එකකින් යුක්තව මගේ යාළුවෝ. sensor ඔයාලට side mounted fingerprint scanner එකක් හම්බ වෙනවා. එතකොට accelerometer එක proximity සහ compass sensors වලින් යුක්තව device එකට phone එකේ battery එක පැත්තෙන් ඔයාලට milliampere 5000 ක battery capacity එකක් හම්බ වෙන අතර charging speed එක අපිට 33 watt fast charging වලින් යුක්තව පස්වෙනි ස්මාර්ට්ෆෝන් එක තමයි Tecno Spark 10 Pro 4G device එක. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන අලුත් කෙනෙක් නම් මේ ස්මාර්ට්ෆෝන් එක පැත්තෙන් ඔයාලට device එකේ design එක පැත්තෙන් අපිට dual camera setup එකක් සහ ඉතින් අපිට ලස්සන back side එකක් ඔයාලට මේ ස්මාර්ට්ෆෝන් එකට ලැබෙන අතර plastic material එකක් තමයි මේ device එකට අපිට back side එකෙන් ඔයාලට හම්බ වෙන්නේ dual camera setup එකක් සහ ඉතින් ඔයාලට dual LED flashlight එකක් ලැබෙන අතර ෆෝන් එකේ බර ග්‍රෑම් 208ක වගේ උත්ත බරකින් සමන්විතව. එතකොට ස්පීකර්ස් පැත්තෙන් ඔයාලට සිංගල් ස්පීකර් එකක් හම්බ වෙනවා. හෙඩ්ෆෝන් ජැක් එකකුත් ඔයාලට මේ ඩිවයිස් එකට ලැබෙන අතර ඩිස්ප්ලේ එක ඔයාලට පන්ච් හෝල් කටවුට් එකක් සහිතව සෙල්ෆි ලොන්ච් එක බලා ගන්න පුළුවන්කම තියෙන විදිහට අඟල් 6.8 ඉන්චස් IPS LCD පැනල් එකක් තමයි ඔයාලට මේ ඩිවයිස් එක ලැබෙන්නේ මගේ යාළුවෝ. ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එක ඔයාලට 90 සපෝට් කරන ස්ක්‍රීන් රිෆ්‍රෙෂ් රේට් එකකින් සමන්විතව brightness quality වාට nis 580 වගේ නේ brightness level එකක් තමයි වාට උපරිම quality එකෙන් අපිට හම්බ වෙන්නේ මේ device එකේ තියෙන brightness quality විදිහට pixel resolution වාට 1080 2460 කියන pixel range එකෙන් සමන්විත වෙන quality එකකින් යුක්තව මගේ යාළුවෝ RAM එක සහ ROM එක වාට 4GB සහ 8GB RAM එකක් මේ smartphone එක ලැබෙනවා. ROM එක 128 8GB සහ 256 වලින් වාට device එක මිලදී ගන්න පුළුවන්කම තියෙනවා. OS එක වාට Android 13 base support කරන බොහෝ දුරට වා video බලද්දී software updates change එකකින් සහිතව MediaTek Helio G88 12 nanometers වලින් support කරන processor එකකින් යුක්තව cores 8කින් CPU හම්බ වෙනවා. Mali G52 MC2 කියන graphic version එකෙන් සමන්විතව camera setup එක වාට megapixel 50ක aperture එක f1.6 වලින් wide lens එකක් සහ ඉතින් වාට 0.8 megapixel external lens එකක් තමයි වාට මේ device එක ලැබෙන්නේ මගේ යාළුවෝ. ඔයාට වීඩියෝ රෙකෝඩින් පැත්තෙන් වාට 2K දක්වා වීඩියෝ quality එකක් බලාපොරොත්තු වෙන්න පුළුවන්. 2K 30fps විදියට සහ selfie camera පැත්තෙන් වාට megapixel 32ක lens එකක් තමයි හම්බ වෙන්නේ. dual LED flashlight එකකුත් වාට මේ device එකෙන් ලැබෙනවා selfie camera පැත්තෙනුත්. එතකොට selfie video පැත්තෙන් වාට 2K 30fps දක්වා වීඩියෝ quality එකක් අපිට average මට්ටමකට බලාපොරොත්තු වෙන්න පුළුවන්කම තියෙන සාපේක්ෂව quality එකකින් යුක්තව මගේ යාළුවෝ. sensor පැත්තෙන් වාට side mounted fingerprint scanner එකක් මේ smartphone එකට ලැබෙන අතර accelerometer එක proximity sensor සහ compass sensors වලින් යුක්ත වාට side mounted fingerprint scanner එකක් device එකට ලැබෙනවා. ෆෝන් එකේ battery capacity පැත්තෙන් වාට milliampere 5000 ක battery capacity එකක් වාට මේ device එකට ලැබෙන අතර charging speed පැත්තෙන් මගේ යාළුවෝ 80 watt fast charging වලින් යුක්තව. ඉතින් මගේ යාළුවෝ මෙන්න මේ smartphone පහෙම වඩාත්ම සුදුසුම features පැත්තෙන් අපිට ඉදිරියෙන්ම තියෙන මොන ෆෝන් එකද කියන එක ගැන කතා කරත් වාට පළවෙනිවට කතා කරපු Tecno Power 5 device එක. මේ ස්මාර්ට්ෆෝන් එක තමයි අපිට ෆෝන් 5ම සංසන්දනය කරද්දී අපිට වඩාත්ම ෆීචර්ස් පැත්තෙන් සහ ඉතින් වාට හොඳ ස්පීඩ් එකක් බලා ගන්න පුළුවන්කම තියෙන ස්මාර්ට්ෆෝන් එක මේක සහ Galaxy A24 ෆෝන් එකත් වාට ගැලපෙනවා කියන එක ගැන අපිට සංසන්දනය කර ගන්න පුළුවන්කම තියෙන මේ ස්මාර්ට්ෆෝන් 5ම සහ වාට ප්‍රයිස් එක පහල කමෙන්ට් එකෙන් දැනුවත් වෙන්න පුළුවන්කම තියෙන අතර මොකද ඔයා වීඩියෝ බලද්දිම ප්‍රයිස් එක චේන්ජ් වීමකින් සහිතව මගේ යාළුවෝ මම හිතනවා යම් කිසි අයිඩියාවක් ගන්න ඇති කියන එක ගැන මේ ෆෝන් 5ම විස්තර කොහොමද කියන එක පිළිබඳව. ඉතින් අනිවාර්යයෙන්ම channel එක subscribe කරන්න මගේ යාළුවෝ මේ වගේම තවත් සුපිරිම ෆෝන් රිවිව් එකක් එනවා. ඉතින් ඔක්කොම පුත්සන්නේ දේ පිටයි පරිස්සමෙන්ම ඉන්න